Cooking with Thai YouTube channel එකට අදත් අපි ආව ගොඩාක් ආදරෙන් පිළිගන්නවා. ඉතින් අදත් අපි රසවත් වීඩියෝ එකක් තමයි ඔයාලට අරගෙන එන්නේ. කලින් මම වීඩියෝ එකකදී පෙන්නුවා මගේ යෙහෙලියකට කෑම වේලක් අරගෙන ගියපු වීඩියෝ එකක්. ඉතින් එතනදී අපි අලබැදුමක් හදාගත්තා. මේ අලබැදුම සාම්ප්‍රදායික අලබැදුමට වඩා ටිකක් වෙනස්. අලබැදුම සහ අලකරික කියන ටිකක් ඉක්මනින්ම නරක වෙන්න බලන දෙයක් නේ. හැබැයි අපි කෙනෙකුට කෑම එකක් දෙද්දී බත් මුලකට වගේ දෙනවා නම් එයා කොයි විරාවිදී ආහාරයට ගනීද කියන එක අපි දන්නේ නැහැනේ. ඉතින් ඒ නිසා ඔයාලටත් පුළුවන් ඒ වගේ තැනකට මෙන්න මේ වගේ අලබැදුමක් හදලා අරගෙන යන්න. අද අපි මේ අලබැදුම හදාගත්ත රෙසිපි වීඩියෝ එක තමයි අරගෙන එන්නේ. දැන් අපි මේ අල ටික මෙන්න මේ විදිහට භාජනයකට එකතු කරලා හොඳින් තඹ ගන්නවා. මේ අල තඹ ගද්දී ගොඩාක් අපි අල එක තඹ ගන්නේ නැහැ. ඉතින් මොකද අපි මේ අල එක තෙලෙනුත් බැද ගන්නවා. ඒක නිසා ගොඩාක් බෙරි වෙනකන් අපි අල එක තඹ ගන්නේ නැහැ. දැන් ලුණු එකතු කරගත්තාම අපේ අල එක සොෆ්ට් එකට අදා ගන්න පුළුවන්. ඒ වගේම කහ එකතු කරගත්තාම අපිට අල එකේ ලස්සන පාටක් ගන්න පුළුවන්. අපේ අල එක දැන් අපිට අවශ්‍ය ප්‍රමාණයට තැම්බිලා තියෙන්නේ. මේක ගොඩාක් අපි තම්බ ගන්න එපා. මොකද එහෙම වුණොත් මේ අල එක දිය වෙන්න බලනවා. අපි මේ විදිහට අලවල වතුර ඉවත් කරගන්නවා. ඉතින් අපි මේ වීඩියෝ එකට කරන නිසා අපි මේක ටිකක් හිමීට කරගන්නේ. දැන් අල තඹගත්ත භාජනයේටම පොල් තෙල් එකතු කරගන්නවා. පොල් තෙල් ගොඩාක් එකතු කරගන්න අවශ්‍ය නැහැ. සාමාන්‍ය ප්‍රමාණයට එකතු කරගත්තා නම් ඇති. මොකද අපි අල තඹගෙන තියෙන්නේ. මේ විදිහට තෙල් එකතු කරගෙන අපි අල එක දෙපැත්ත පෙරලා ගනිමින් මේක ලස්සන රන්වන් පාටක් වෙන තෙක් අපි බෙද ගන්නවා. මේ විදිහට අල බැද්දගත්තාම හරිම සුවඳයි. ඒ වගේම හරිම රසයි. දැන් අපේ අල ටික බැදගෙන ඉවරයි. අපි දැන් මේකට පාවිච්චි කරන බීලුණු ටිකත් මේ විදිහට බැද ගන්නවා. බීලුණුත් ගොඩාක් සිහින කපා ගත්තොත් ඔයාලට මේක ගොඩාක් ඉක්මනින් බැද ගන්න පුළුවන්. බීලුණු ටිකත් රන්වන් පාරට ආවට පස්සේ අපි තෙල් එකකින් ඉවත් කර ගන්නවා. දැන් අපි මේ විදිහට කරපිංචත් බැද ගන්නවා. ඉතින් කරපිංච බැදගද්දී ඔයාලා හොඳින් මතක තියාගන්න ලිප ඕෆ් කරලා බැද ගන්න. එහෙම නැති වුණොත් එහෙම කරපිංච වල තියෙන ලස්සන කොළ පාට ඉවත් වෙනවා. ඒක නිසා ලිප ඕෆ් කරලා බැද ගන්න. දැන් අපිට අවශ්‍ය කරන සියලුම අමුද්‍රව්‍ය ටික අලබෙදුම සඳහා සකස් කරගෙන අවසන්. මෙන්න මේ විදිහට අපි තෙල් ගොඩාක් පොඩි ප්‍රමාණයක් එකතු කරගන්නවා. මේ තෙල් පොඩි ප්‍රමාණයට සුදුලුණු එකතු කරගන්නවා. සුදුලුණු එකතු කරගද්දී මතක තියාගන්න සුදුලුණු පොතු කිහිපයක් ඉතුරුන විදිහට තලාගෙන එකතු කරගන්න. මොකද සුදුලුණු පොතු වලින් අපිට ගොඩාක් හොඳ සුවඳක් ගන්න පුළුවන්. ඒ වගේම මම මෙතනදී සූදුරු ටිකක් එකතු කරගන්නවා. කෑලි මිරිසුත් එකතු කරගන්නවා. ඒ ටික එකතු කරගෙන අපි මෙන්න මේ විදිහට ටිකක් මේක බැදෙන්න දෙනවා. මෙතන ගොඩාක් තෙල් එකතු කරගන්න එපා. මොකද අපි අල ලුණු මේ වගේ දේවල් හැම තෙල් වලින් බැදලා තියෙන නිසා තෙල් ගොඩාක් ගන්න අවශ්‍ය වෙන්නේ නැහැනේ. ඒක නිසා පොඩි තෙල් ප්‍රමාණයක් එකතු කරගන්න. මෙතනදී අපි සකස් කරගත්තු අල ටික එකතු කරගන්නවා. දැන් අපි කලින් බැදලා තියාගත්තු ලුණු ටික, කරපිංච ටික මේ වෙලාවේදී එකතු කරගන්නවා. හොඳින් අපි මිශ්‍ර කරගන්නවා. දැන් මේ වෙලාවේදී ඔයාලට පුළුවන් ලුණු, මිරිස් බලලා ඒව මදි ප්‍රමාණය තියෙනවා නම් ඒ ටික එකතු කරගන්න. මේක සාම්ප්‍රදායික අලබැදුමකට වඩා වෙනස්. මේක හරිම රසයි. ඒ වගේම සුවඳයි. ඉතින් නොත් මේ වගේ අලබැදුමක් හදලා රස අපට කියන්න අමතක කරන්න එපා. අපේ වීඩියෝ එක බලපුවාට ගොඩාක් ස්තුතියි. මේ වීඩියෝ එක සම්බන්ධයෙන් ඔයාලට මොන හරි දෙයක් දැනගන්න තියෙනවා නම් කමෙන්ට් සෙක්ෂන් එකේ ගිහලා කමෙන්ට් එකක් දාලා අපෙන් අහන්න. අපි පුළුවන් හැම වෙලාවකදීම ඔයාලට උදව් කරන්න නැස්ති. ගොඩාක් ස්තුතියි අපේ වීඩියෝ එක බැලුවට.